සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවදත් අපේ Deep Cinemax YouTube channel එකට. ඉතින් අද අපි අරන් ආව 2024 දී රිලීස් වුණු ඩොසෙන් ගහයිප් කියලා තවත් ඉන්දුනීසියානු හොරර් මූවි එකක්. ඉතින් මේකට දැනට IMDb 4.3 ගේ ලැබිලා තියෙනවා. කොහොම හරි මේකේ කතා පැත්තට ගියොත් විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්න ළමයි 4 දෙනෙක්ට ලකුණු අඩු නිසා විශ්වවිද්‍යාලේ නිවාඩු දවස්වල මෙයාලගේ පන්ති බාර සර් මේ ළමයින්ට අමතර පන්ති දාන්න තීරණය කරනවා. ඔහොම එක දවසක් අමතර පන්තියේ තියෙද්දි උගන්වන්න සර් ඇවිත් ටික වෙලාවකින් මේ ළමයින්ගේ ෆෝන් වලට මැසේජ් එකක් එනවා. එයාලගේ පන්ති බාර සර් හදිසි අනතුරක් නිසා මැරිලා කියලා. එහෙනම් දැන් මේ 4 දෙනාට උගන්වන්න ඇවිත් ඉන්නේ කවුද? අන්නේ ප්‍රශ්නෙම තමයි මෙයාලටත් එන්නේ. ඉතින් මෙයාලගේ පන්ති බාර සර් එකපාරටම මැරෙන්න හේතුව මොකක් වෙන්න ඇතිද? එයා මැරුණා නම් දැන් මේ පන්තියට උගන්වන්න ආවේ කවුරු වෙන්න පුළුවන්ද? මේ ඇවිත් තියෙන්නේ මෙයාලගේ පන්ති බාර සර් නෙමෙයි නම් එතනින් පස්සේ මේ ළමයි 4 දෙනාට මොකක් සිද්ධ වෙයිද? කොහොම නමුත් මේ හැම දෙයක්ම දැනගන්න කතාවට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ Deep Cinemax YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලාම තියාගන්න කියලා. එනම් හරිනේ අපි යමු අපේ වීඩියෝ එකට. Deep Cinemax. ඔන්න කතා පටන් ගද්දිම අපිට පෙන්නන්නේ 2006 දී වෙන සිද්ධියක්. නේහා කියලා එක ගැහණු ළමයෙක් ඉන්නවා. එයාගේ තාත්තා හැම වෙලේම නේහාට පාඩම් කරන්න කියලා බල කරන නිසා මෙයා හුඟක් මානසිකව වැටලා තමයි ඉන්නේ. අඩුම තරමේ මේ තාත්තා නේහාට පාඩම් වැඩි ඉවර කරනකම් කන්න තියා වතුරවත් දෙන්නේ නැහැ. ඒ තියෙන නපුරුකමට නෙමෙයි. ඒක තමයි මේ තාත්තා නේහාට ආදරය කරන විදිය. මොකද මෙයා විශ්වවිද්‍යාලයක උගන්වන කතිකාචාර්යවරයෙක් නිසා එයාට ඕනි නේහාටත් හොඳට උගන්වලා හොඳ තැනකට ගන්න. හැබැයි එක දවසකදී මේ තාත්තා දකිනවා දැන් එයාගේ දුව කාමරේ කොහෙවත් පේන්න නැහැ කියලා. එතකොට තමයි මෙයා දකින්නේ දැන් එයාගේ එකම දුව නේහා ගෙදර උඩ තට්ටුවෙන් බිමට පැනලා සියදි විහානි කරගෙන තියෙනවා කියලා. අන්න ඒක මේ තාත්තට දරා ගන්න බැරි වෙනවා. ඉතින් අපි බලමු මේ වුණ සිද්ධිය අපේ කතාවට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙද්දි නම් අර සිද්ධියෙන් අවුරුදු 10ක් ගත වෙලා 2016 වර්ෂයේ උදා වෙලා තමයි තියෙන්නේ. කොමරි කලින් අපිට පෙන්නපු නේහාගේ තාත්තගේ නම තමයි භක්ති. ඉතින් මෙයා විශ්වවිද්‍යාලයක කතිකාචාර්යවරයෙක් විදියට තමයි කටයුතු කරන්නේ. ඒ වගේම මේ භක්ති හුඟක් සැර ගුරුවරයෙක්. ඒ නිසා මේ විශ්වවිද්‍යාලේන ගොඩක් ළමයි භක්තිව දැක්කත් හුඟක් බය වෙනවා. කොමුණත් මේ භක්තිගේ පන්තියේ ඉන්න ළමයි 4 දෙනෙක් මේ පාර විභාගයෙන් ෆේල් වෙලා ආයෙත් රිපීට් වෙලා තියෙනවා. මේක දැනගත්ත භක්තිර ලැජ්ජයි වගේම හුඟක් කේන්ති යන නිසා මෙයා ඒ ළමයින්ට අමතර පන්තියක් දාන්න තීරණය කරනවා. ඉතින් මෙතන ඉන්න ගැහැණු ළමයි දෙන්නෙක් සහ පිරිමි ළමයි දෙන්නෙක් මේ 4 දෙනා පුංචි කාලේ ඉඳන්ම හොඳ යාළුවෝ විදියට තමයි ඉඳලා තියෙන්නේ. මෙතන ඉන්න කන්නාඩි දාන ගැහැණු ළමයාගේ නම තමයි යේමි. අනිත් කෙනාගේ නම තමයි ටියා. එතකොට මෙතන ඉන්න උස මහත පිරිමි ළමයා තමයි කෙවින්. අනිත් කෙනා තමයි අරීෆ්. කොමාරි මෙයාලට මේ භක්ති සර් හොඳටම බැනලා හවස පාට අමතර පන්ති දැම්මත් මෙයාලා එක හවස වැඩි කියපු නිසා කේන්තිගේ භක්ති සර් ආපහු වෙලා වෙනස් කරනවා රෑ 4 තමයි පන්තිය පටන් ගන්න කියලා. ඉතින් මෙයාලටත් දැන් වෙන කරගන්න දෙයක් නැහැ මේ වෙලාවට එකඟ වෙනව ඇරෙන්න. මොකද මේ 4 දෙනාම භක්ති සර්ට උඟක් බය වෙලා ඉන්න නිසා. ඔන්න දැන් අපිට පෙන්නන්නේ රෑ 4 දාපු අමතර පන්තිය සඳහා යන ගමන් ඉන්න භක්ති සර්ව. ඉතින් මෙයා ළඟ එක පුංචි ටෙඩි බෙයා කෙනෙකුත් ඉන්නවා. එයා එක හැම වෙලේම ළඟ තියාගෙන තමයි ඉන්නේ. කොමාරි අර විදියට අනාතරතුරේදී මේ ටෙඩිව පාර මැද්දේ වැටෙන නිසා භක්ති සර් යනවා ඒක අවුල ගන්න කියලා හිතාගෙන පාරේ මැද්දට අන්න ඒත් එකම අපු ලොරියකට භක්ති සර්ව හැප්පිලා යට කරන් යන නිසා මෙයා එතනම මිය යනවා. කොමරි අනිත් පැත්තෙන් භක්ති සර්ට තියෙන බය නිසාම ඒමි ටියා කෙවින් සහ අරීෆුත් එනවා 7 වෙන්න කලින් එයාලගේ විශ්වවිද්‍යාලයේ තියෙන පන්ති කාමරය ඇතුළට. ඒත් ඒකට ඇවිත් බලන් හිටියත් අටපහුව වෙලත් භක්ති සර් නම් වෙන පාටක් නැති නිසා මෙයාලා ගැන කතා කරනවා. මොකද මේ භක්ති සර් කියන්නේ හරි වෙලාවට වැඩ කරන ගුරුවරයෙක් නිසා. කොමුණත් ඒ අතරතුරේදී ටියත් මෙයාට කියනවා භක්ති සර්ට හිටපු එකම දුව නේහා ගැන. එහෙම කියපු මෙයා කියනවා භක්ති සර් පාඩම් වැඩි ඉවර වෙනකන් යාගේ දුවට කන්න දීලවත් නැහැ, වතුර දීලවත් නැහැ. නිකන් හරි යා පාඩම් මගේ හැරියොත් දැඩි දඬුවම් දීලා තියෙනවා කියලා. ඒ කතාව ඔක්කොම අහන් හිටපු කෙවින්ට තවත් මෙතන බලන් ඉඳලා තේරුමක් නැහැ කියලා හිතුන නිසා මෙයා මෙතනින් යන්න තමයි හදන්නේ. හැබැයි ඒත් එක්ක මේ කට්ටියට ඇහෙනවා දැන් භක්ති සර් මේ පැත්තට එනවා වගේ සද්දයක්. මොකද මේ භක්ති සර්ට උන අනතුරක් නිසා යාගේ කකුල කැඩලා තමයි තියෙන්නේ. ඒ නිසා යා ඇවිදින්න හැරමිටියක් භාවිතා කරනවා. අන්නේ හැරමිටිය සද්ද තමයි මේ 4 දෙනාට දැන් ඇහෙන්නේ. ඒ නිසා ඉක්මනටම ඉන්න තැන් වලට ගිහින් වාඩි වුණ මෙයාලා දැන් භක්ති සර් පන්ති කාමරය ඇතුළට එනකම් බලන් ඉන්නවා. කොහොම හරි ඊළඟට පන්ති ඇතුළට ආව භක්ති සර් ගුරු පුටුවෙන් ඉඳගෙන මෙයාලා දිහා අමුතු විදියට බලන නිසා මේ 4 දෙනාම පුළුවන් තරම් ඉක්මනටම පාඩමට ලෑස්ති වෙනවා. ඒක දැකපු භක්ති සර් ආයෙත් ඉන්න තැනින් නැගිටලා කළු ලෑල්ල ළඟට ගිහින් මොකක් හරි ලියන්න උත්සාහ කරනවා. ඒත් මෙයා කිසිම දෙයක් ලියන්නේ නැහැ. කළු ලෑල්ලට අත තියාගෙන ඉන්නවා විතරයි. ඔන්න ඒත් එක්කම ටියාගේ ෆෝන් එකට මැසේජ් එකක් එන නිසා මෙයා ෆෝන් එක ටිකක් අතර අරන් බලනවා. එතකොට තමයි ටියා දකින්නේ දැන් එයාලගේ WhatsApp group එකට මැසේජ් එකක් ඇවිත් තියෙනවා කියලා භක්ති සර් අදහවස 7:30ට විතර හදිසි අනතුරකින් මිය ගිහින් තියෙනවා කියලා. ඒක දැකපු ටියා හොඳටම කලබල වෙනවා. ඒ නිසා මෙයා ඒක අනිත් අයටත් කිව්වම තමයි එයාලත් මේ මැසේජ් එක අරන් බලන්නේ. ඉතින් දැන් මේ 4 දෙනා මුගක් ෂොක්
වෙලා තමයි ඉන්නේ. මොකද දැන් එයාලගේ මැරුණ කිව්ව සර් මෙතන හිටන් ඉන්නවනේ. ඒ නිසා මෙයාලටත් හිතා ගන්න බෑ එනම් දැන් ඇත්තටම එයාලගේ ඉස්සරහා කවුද පේන්නේ ඉන්නේ කියලා. කොහොමරි මෙතන ඇත්තටම ඉන්නේ භක්ති සර්ද නැත්තම් අවතාරයක්ද කියලා දැනගන්න අරීෆ් බොරුවට එයාගේ පෑන බිමට වට්ටලා ඒක ගන්න නැමුණ විදියට එයා ළඟ තියෙන කණ්ණාඩියක් මේ භක්ති සර්ගේ පැත්තට හරවලා ඒක හරහා භක්ති සර්ගේ කකුල් දෙක දිහා බලනවා. එතකොට තමයි අරීෆ් දකින්න දැන් භක්ති සර්ගේ කකුල් දෙක පොළවේ ගෑවෙන්නේ නැහැ කියලා. ඒක දැකලා හොඳටම බය වුණ අරීෆ් අනිත් අයටත් කියනවා එතන ඇත්තටම ඉන්නේ භක්ති සර් නෙමෙයි අවතාරයක් කියලා. කොහොමුණත් මේ වෙලාවෙදී මෙයාලා දිහා හැරලා බලපු භක්ති සර් ඇත්තටම අවතාරයක් තමයි කියලා දැක්ක මෙයාලා මේ පන්ති කාමරෙන් එළියට දුවන් යන්න තමයි හදන්නේ. ටියා මුලින් මෙතනින් පැනලා දිව්වත් අනිත් තුන් දෙනාම නවත්තගත්ත භක්ති සර් මෙයාලගෙන් අහනවා උඹලා කොහෙද යන්නේ? පැය දෙකක් ඉවර වෙනකම් කවුරුත් පන්ති කාමරෙන් එළියට යන්න බෑ කියලා. ඒකට එමී කියනවා දැනටමත් ගොඩක් රෑ වෙලා සර් ඒ නිසා අපි ගෙදර යන්න ඕනේ කියලා. ඒක ආපු මෙයා අහනවා ඒ කියන්නේ උඹලා මාව දැක්කද කියලා. අන්න ඒ නිසා අරීෆ් සර්ගේ දිහාවට හැරුණම තමයි මෙයා දකින්නේ දැන් සර් අවතාරයක් විදියට ගොඩක් උස ගිහින් ඉන්නවා කියලා. ඒක දැකපු මෙයාලා හයියෙන්ම කෑ ගහන ගමන් භක්ති සර්ගේ වචන ගණන් නොගෙන මේ පන්ති කාමරෙන් එළියට දුවන් ගින් ටියා ඉන්න තැනට එනවා. ඔන්න එහෙම ගියේ මේ හතර දෙනා මෙතන මුරට ඉන්න කෙනාට කියනවා අපි භක්ති සර්ගේ අවතාරේ පන්ති කාමරය ඇතුළේ ඉන්නවා දැක්කා කියලා. ඒක ආපු මුරට ඉන්න කෙනා මෙයාලට කියනවා විකාර කියවන්න එපා භක්ති සර්ගේ අවතාරයක් මේ තියෙන්නේ කොයිද දැන් තමයි සර්ගේ මල සිරුරත් ගෙදරට ගෙනත් තියෙන්නේ. ඔයාලටත් ඕනේ නම් මෙහෙට යමු මාත් දැන් සර්ගේ මල ගෙදර යනවා කියලා. අන්න ඒක ආපු මේ හතර දෙනාත් අර මුරකාරයා එක්කම දැන් නැති වෙලා ඉන්නේ යාලගේ පන්ති බාර සර් භක්තිගේ මල ගෙදරට යන්න පිටත් වෙනවා. කොහොමරි එහෙම ගියේ මෙයාලා භක්ති සර්ගේ මල සිරුරත් දකිනවා. එතකොට තමයි මෙයාලා දැනගන්නේ දැන් භක්ති සර්ට ලොකු අනතුරක් වෙලා මූණත් හොඳටම තුවාල වෙලා ගිහින් තියෙනවා කියලා. ඉතින් ඒක දැකපු මෙයාලා හොඳටම බය වෙනවා. කොහොමරි දැන් මේ හතර දෙනාට උගන්වන්න භක්ති සර් නැති නිසා මේ විශ්වවිද්‍යාලේ ඉන්න ගීත කියන මැඩම් මෙයාලට අමතර පන්ති දාලා උගන්වන්න කැමති වෙනවා. ඉතින් මේ හතර දෙනා මේ ගීත මැඩම්ටත් කියනවා එයාලා භක්ති සර්ගේ අවතාරය දැක්ක කියලා. ඒත් ගීත මැඩම් මේ කතාව පිළිගන්න කැමති වෙන්නේ නැහැ. එයා මෙයාලට බනිනවා විකාර කියවන්න එපා හෙට තියෙන පාඩමට ලෑස්ති වෙන්න. ඔයාලා මුලින් ඉඳන් භක්ති සර්ට කිව්වේ මිනිමරු කතිකාචාර්යවරයා කියලා. ඒ විදියට කියලා යාට ඔයගොල්ලෝ හුඟක් බයෙන් තමයි හිටියේ. ඒකයි ඔයාලයව දැක්ක කියලා හිතන්නේ. ඒක ඔයාලගේ අතීතයේ තියෙන දෙයක් කියලා. ඉතින් එමීටත් තේරෙනවා තවදුරටත් මේ ගැන ගීත මැඩම්ට කියලා තේරුමක් නැහැ කියලා. ඒ නිසා මේ හතර දෙනා ගීත මැඩම්ට සමු දීලා මෙතනින් යන්න යනවා. ඔන්න ඊට පස්සේ පෙන්නන්නේ ගීත මැඩම්ගේ ගෙදර රෑ වෙන සිද්ධියක්. මෙයා කුස්සියේ ඉන්න වෙලාවක මෙයාට ඇහෙනවා භක්ති සර්ගේ කටහඬින් මෙයාට කියනවා කියලා මගේ සිසුන් මගෙන් ගන්න එපා කියලා. ඒකට බය වුණ ගීත මැඩම් බලනවා දැන් මෙතන වටපිට කවුරු හරි ඉන්නවද කියලා. එතකොට තමයි ගීත මැඩම් දකින්නේ දැන් මෙතන තියෙන මේසෙ උඩ භක්ති සර්ගේ අවතාරයේ ඉන්නවා වගේම ඒ ළමයි ඔක්කොම මගේ වගකීම කියලා භක්ති සර් කියනවා කියලා. ඉතින් සර්ව දැකපු ගීත මැඩම් හොඳටම බය වෙනවත් එක්කම ආයෙත් ගීත මැඩම්ගේ ළඟින් භක්ති සර්ගේ අවතාරය ඇවිත් හිට ගන්න නිසා ඒකට හොඳටම බය වුණ ගීත මැඩම් මෙතන තියෙන කබඩ් එකකුත් පෙරලගෙන බිමට ඇදන් වැටෙනවා. ඒ සද්දෙට මෙතනට ආපු ගීත මැඩම්ගේ පුතා පුළුවන් තරම් ඉක්මනටම ගීත මැඩම්ව හොස්පිටල් ඇඩ්මිට් කරනවා. ඉතින් ඊළඟ දවසේ උදේ තමයි එමීලා දැනගන්නේ දැන් එයාලගේ අමතර පන්ති කරන්න හිටපු ගීත මැඩම්ට එන්න වෙන්නේ නැහැ. එයාට හදිසි අනතුරක් ඇති වෙලා හොස්පිටල් ඇඩ්මිට් කරලා තියෙනවා කියලා. කොහොමරි ඊළඟට එමීසා ටියා යනවා කොලෙජ් එකේ තියෙන ශිෂ්‍ය සංගමේ ඉන්න යාළුවෝ දෙන්නෙක් හම්බ වෙන්න භක්ති සර්ගේ පවුලේ විස්තර ටිකක් දැනගන්න. මෙන්න මේ වෙලාවේදී හිටිය තැනින් ටිකක් එළියට ආවම තමයි ටියා දකින්නේ දැන් භක්ති සර්ගේ අවතාරය මෙතන කොරිඩෝව කෙළවරේ හිටන් ඉන්නවා කියලා. ඒක දැකලා හොඳටම බය වුණ ටියා පුළුවන් තරම් ඉක්මනට මෙතනින් පැනලා දුවනවා. ඉතින් ඒක මෙතන ඉන්න එමිත් දකින්න නිසා එමිත් ටිකක් එළියට ඇවිත් බැලුවත් එමීට නම් මෙතන භක්ති සර්ගේ අවතාරය දැක ගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා එමිත් ටියා දිව්වේ ඇයි කියලා බලන්න ටියාගේ පස්සෙන් යන්න පටන් ගන්නවා. එතකොට තමයි අපිට පෙන්වන්නේ දැන් භක්ති සර්ගේ අවතාරය දිගටම ටියාගේ පස්සෙන් පන්නගෙන යනවා කියලා. කොහොමුණත් එක තැනකදී ටියාගේ මූණ ඉස්සරහින් භක්ති සර්ගේ අවතාරය මතුවුණු නිසා හොඳටම බය වුණ ටියා මෙතන තියෙන පඩිපෙළෙන් බිමට ඇදන් වැටෙනවා. ඒත් එක්කම මෙතනට එමී සහ තවත් යාළුවෝ ටිකක් ආවම තමයි ටියා බයෙන්ම කියන්නේ මම භක්ති සර්ගේ අවතාරය දැක්කා. එයා අපිට හොඳින් ඉන්න දෙන්නේ නැහැ කියලා. ඉතින් මෙතන අර ශිෂ්‍ය සංගමේ සභාපති විදියට වැඩ කරන ජෝන් කියන පිරිමි ළමයාත් ඉන්නවා. එයා කියනවා භක්ති සර් මැරිලා එයා මේ නැහැ කියලා. ඉතින් ඒකට ටියා කෑ ගහලා ආයෙත් කියනවා මං දිවුරනවා එයා මාව මරන්න හැදුවේ මාව විශ්වාස කරන්න කියලා. ඒක ආපු මෙතනින් එමී ඉක්මනටම ටියාව බදාගෙන හරි ඒක දැන් ඉවරයි කියලා ටියාව ටිකක් සංසුන් කරනවා. කොහොමුණත් දැන් මේ සිද්ධ වුණ දේ නිසා ටියා හොඳටම බය වෙලා තමයි ඉන්නේ. ඉතින් ඒ නිසා ටියා එමීට කෙවින්ට සහ අරීෆ්ට කියනවා අපි භක්ති සර් වෙනුවෙන් යාඥා කරමු. ඒ විතරක් නෙමෙයි ගීත මැඩම්ටත් හොඳ වෙන්න කියලා යාඥා කරමු. සමහර විට ඒකෙන් අපිට සැනසීමෙන් ඉන්න පුළුවන් වෙයි කියලා. ඒක ආපු මේ තුන්දෙනා ජෝන් එක්කම යනවා මේ කොලෙජ් එකේ ඉන්න තවත් සර් කෙනෙක්ව හම්බ වෙන්න. එහෙම කරපු මෙයාලා ඒ සර්ගෙන් අවසර ඉල්ල ගන්නවා අනිත් පීඨ වලට නොකිය මෙයාලගේ පීඨේ ඉගෙන ගන්න ළමයි එක්ක විතරක් මේ යාඥාව සිද්ධ කරන්න. ඔන්න ඊළඟට හොස්ටල් කාමරයට ගිය ටියාවත් අපිට පෙන්නනවා. ඉතින් කවුරුත් නොදන්නව වුණාට ටියා මානසික අවපීඩනයට බෙහෙත් ගන්න ගමන් තමයි ඉන්නේ. මොකද ටියාගේ දෙමව්පිය දිගටම බල කරලා තියෙනවා කොහමරි ටියා විභාගයේ පාස් වෙන්න ඕනි ආයෙත් රිපීට් වෙන්න බෑ කියලා. ඒ විතරක් නෙමෙයි දැන් ටියාට භක්ති සර්ගේ කටහඬත් ඇහෙන්න පටන් ගන්න තමයි තියෙන්නේ. ඒ නිසා ටියා හිතා ගන්න බැරි තරම් මානසික පීඩනයකින් තමයි ජීවත් වෙන්නේ. කොහොම නමුත් ඊළඟට අර හිතපු විදියටම මෙයාලා භක්ති සර් සහ ගීත මැඩම් වෙනුවෙන් යාඥා කරන්න පටන් ගන්නවා. ඒ අතරතුරේදී මෙතන ලයිට් ඩිම් වෙන පටන් ගන්නවා වගේම අනිත්
කවුරුත් නොදැක්කත් තියා දකිනවා දැන් ලේ පෙරාගෙන භක්ති සර්ගේ අවතාරය මෙතන හිටන් ඉන්නවා කියලා. ඒත් තියා බයින් මේක නොදැක්ක ගාන්ට ඉවසන් ඉන්නවා. කොමරිය යාඥාව ඉවර කරලා යන්න හදද්දි මෙතන තියෙන ස්පීකර් එකෙන් මේ හතර දෙනාට ඇනවුස්මන්ට් එකක් ඇහෙන්න පටන් ගන්නවා. එමි ටියා කෙවින් සහ අරීෆ් පාඩමට එන්න කියලා. ඉතින් ඒක භක්ති සර්ගේ සරහඬින් කියන නිසා මෙයාලා හොඳටම බය වෙනවා. ඒ විතරක් නෙමෙයි මෙතන එළියේ තවත් සිසුන් වගේක් හිටියත් මෙයාලට මේ ඇනවුස්මන්ට් එක ඇහෙන්නේ නැහැ. ඒක ඇහෙන්නේ මේ හතර දෙනාට විතරයි. ඒකෙන්ම මෙයාලා තේරුම් ගන්නවා භක්ති සර්ගේ අවතාරයෙන් නම් මෙයාලට කිසිම ගැලවීමක් ලැබෙන්නේ නැහැ කියලා. ඔන්න ඊළඟට ගෙදරින් එමි එයාලගේ අම්මගෙන් අහනවා අම්මේ හොල්මන් අවතාර වගේ දේවල් ඇත්තරම තියෙනවද කියලා. ඒකට එමිගේ අම්මා කියනවා ඉස්සර මිනිස්සු කියපු විදියට නම් අවතාරයලගේ ඉවර නොවුණු වැඩක් තියෙනවා නම් ඒව ඉවර කරගන්නකම් එහෙමේ සැරිසරනවා කියලා. ඒක අහපු එමි හොයන්න පටන් ගන්නවා භක්ති සර්ට ඉවර කරගන්න බැරි වුණ වැඩේ මොකක් වෙන්න ඇතිද කියලා. එහෙම හොයද්දී එමි දකිනවා Google එකේ විස්තර වගේක් තියෙනවා කියලා භක්ති සර්ගේ දුව සියදිවි නසාගත්තේ සර්ගේ දැඩි ක්‍රියාමාර්ග නිසා කියලා. ඒක දැකපු එමි හිතන්න ගන්නවා සමහර විට භක්ති සර්ගේ දුව සියදිවි නසාගත්ත වරදකාරී හැඟීමට භක්ති සර් ඒ විදියට හොල්මන් කරනවා ඇති කියලා. ඒ විතරක් නෙමෙයි එමිට මතක් වෙනවා භක්ති සර් එක දවසක් කෙවින්ට දඩුවම් කරන වෙලාවක එමි එතනට ගිහින් කෙවින්ට උදව් කරද්දී භක්ති සර් එමිගේ බෑග් එක දිහා බලලා නේය කියලා කතා කළා කියලා. මොකද එමිගේ බෑග් එකේ ටෙඩිගේ පින්තූරයක් තිබුණ නිසා. ඒ වගේම ඒක දැකපු සර් ආයෙත් කේන්තිය නැති කරගෙන එතනින් ගිහින් තියෙනවා. ඉතින් ඒ නිසා එමි යනවා භක්ති සර්ගේ ගෙවල් ළඟ ඉන්න කාන්තාවක් මුණ ගැහෙන්න. එහෙම ගියේ එමිට ඒ කාන්තාව කියනවා අපි දන්න විදියට නම් එයාගේ දුව සියදිවි නසාගත්තා. එයාගේ දුව මැරුණ නිසා භක්ති සර්ගේ දිනචර්යාව උනේ උගන්නලා ගෙදර එන එක විතරයි කියලා. ඒක අහගත්තේ එමි අර කාන්තාවට කියනවා සර්ගේ අම්මා ඉන්න තැන ලිපිනේ දන්නවනම් පොඩ්ඩක් හොයලා කියන්න කියලා. එහෙම කියපු එමි අර කාන්තාවට සමුදීලා මෙතනින් යන්න යනවා. ඔන්න අනිත් පැත්තෙන් හොස්ටල් කාමරේ ඉන්න අරීෆ්වත් සර්ගේ අවතාරය විසින් බය කරන්න පටන් ගන්නවා. ඒක දැකලා බය වුණ අරීෆ් පුළුවන් තරම් ඉක්මනට මෙතනින් පැන ගන්නවා. ඉතින් අනිත් පැත්තෙන් කෙවින්වත් භක්ති සර්ගේ අවතාරය විසින් බය කරන්න පටන් ගන්නවා. දැකපු කෙවිනුත් හොඳටම බය වෙලා කෑ ගහනවත් එක්කම මෙතනට ආපු අරීෆ් පුළුවන් තරම් ඉක්මනටම කෙවින්වත් එක්කන් මෙතනින් පැනලා දුවනවා. කොහොමරි අනිත් පැත්තෙන් ටියාටත් භක්ති සර්ගේ කටහඬ ඇහෙන්න පටන් ගන්නවා. එයා කියනවා මම අවුරුදු 20ක් තිස්සේ උගන්වනවා. ඔයාට විතරයි මගේ පන්තියෙන් පාස් වෙන්න බැරි වුණේ. ඔයා මාව ලැජ්ජ කළා කියලා. ඒ වහන් ඉන්න බැරිම තැන ටියා කාමරෙන් එළියට දුවන්න පටන් ගන්නවා. එහෙම ගින් එක තැනකදී නැවතුන ටියාගේ ඉස්සරහට ආපහු වතාවක් භක්ති සර්ගේ අවතාරය පේන්න ආපු නිසා හොඳටම බය වුණ ටියා මෙතන තියෙන කොරිඩෝවෙන් බිමට ඇදන් වැටිලා කම්බි ගොඩක් උඩට වැටෙන නිසා ටියා මෙතන මිය යනවා. හරියට භක්ති සර්ගේ දුව නේහ මැරෙනවා වගේ. ඒක දැනගත්තේ මී කෙවින් සහ අරීෆ්ටත් මේක දරා ගන්න බෑ. මොකද ටියා මෙයාලගේ හොඳම යාළුවා නිසා. ඉතින් මෙයාලා හොඳටම අඬන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි ටියා ඉන්න කාමරය ඇතුළට ගියාම තමයි මේ තුන්දෙනාම දැනගන්නේ ටියා මානසික අවපීඩනයට බේත් ගන්න ගමනුත් ඉඳලා තියෙනවා කියලා. ඒක දැකපු මේ තුන්දෙනාට තවත් අවුල් යනවා. ටියාව විශ්වාස නොකරපු එකට භක්ති සර්ව පේනවා කියලා කියද්දිත් ඒත් දැන් වැඩක් වෙන්නේ නැහැ. ටියාගේ ජීවිතෙන් සදාටම සමුවරන් ඉවරයි. කොහොමුණත් මේ වෙලාවේදී එමි කෙවින්ට සහ අරීෆ්ට කියනවා ටියා මැරලා තිබුණෙත් භක්ති සර්ගේ දුව මැරුණ විදියටමයි කියලා. ඒක අහපු අරීෆ් කලබල වෙනවා වගේම මෙයා කියනවා එහෙනම් අපිටත් මැරෙන්න තමයි වෙන්නේ කියලා. ඒක අහපු එමි මේ දෙන්නටම යෝජනා කරනවා අපි සර්ගේ ගෙදරට ගිහින් බලමු සමහර විට අපිට එදි මොකක් හරි හොයාගන්නත් පුළුවන් වෙයි කියලා. ඉතින් මෙයාලගේ මේ කතාව අර ශිෂ්‍ය සංගමේ සභාපති ජෝන් කියන පිරිමි ළමයටත් ඇහෙනවා. ඒත් හදිස්සි වැඩක් නිසා ජෝන්ට ඉක්මනට මෙතනින් පිටත් වෙන්න වෙන නිසා එතනින් එහාට මෙයාලගේ කතාව ජෝන්ට අහන් ඉන්න වෙන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ භක්ති සර්ගේ ගෙදරට ගියේ මේ තුන්දෙනා ගෙදර දොරත් කඩාගෙනම ඇතුළට යනවා. එහෙම ගියාම තමයි එමි දකින්නේ දැන් නේහ ගොඩක් ටෙඩි බෑලට ආස කරලා තියෙනවා කියලා. ඒත් එක්කම එමීට එක ලියුමකුත් හම්බ වෙනවා භක්ති සර් ලියපු. ඒකේ තියෙන්නේ මං වාට ආදරේ නේහ. එදා අනතුරෙන් මගේ කකුල කැඩුනත් කමක් නැහැ. මට ඔයා බේරගන්න පුළුවන් වුණා. ඒත් ඔයාගේ අම්මා බේරගන්න බැරි වුණා. ඔයා තමයි දැන් මගේ හැමදේම. මට ඔයාව ගොඩක් වටිනවා කියලා. ඒක දැකපු එමීට තේරෙනවා එනම් භක්ති සර්ගේ කකුල කැල්ල තියෙන නේහව අනතුරකින් බේරගන්න ගින් වගේම කොච්චර සැරමුණක් එළියට පෙන්නුවත් භක්ති සර් නේහට හුඟක් ආදරේ කරලා තියෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි එමීට මෙතන බිම තිබිලා එක පුංචි ටෙඩියෙකුත් හම්බ වෙනවා. එතකොට තමයි එමීට තේරෙන්නේ එනම් එදා භක්ති සර් එමීගේ බෑග් එකේ තිබ්බ ටෙඩි බෑගේ රූපේ දැකලා සංසුන් වුණේ ඇයි කියලා. මොකද නේහ ටෙඩි බෑලට ගොඩක් ආදරේ කරපු නිසා භක්ති සර්ටත් ඒව දැක්කාම නේහව මතක් වෙලා තියෙනවා. ඒකෙන් භක්ති සර්ට නේහ යාගේ ළඟින් ඉන්නවා වගේ දැනිලා තියෙනවා. ඉතින් කොහොමරි මේ වෙලාවෙදි මේ මී ඉන්න කාමරේ පැත්තට භක්ති සර්ගේ හැරමිටිය සද්ද එනවා වගේ ඇහෙන නිසා එමී හොඳටම බය වෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් ගෙදර සෝදිසි කරන ගමන් ඉන්න කෙවිනුත් දකිනවා දැන් යාගේ ඉස්සරහින් තියෙන කණ්ණාඩියෙන් භක්ති සර්ගේ අවතාරය පේන්න ඉන්නවා කියලා. ඒක දැකලා පිටිපස්ස හැරලා බලද්දි නම් මෙතන කවුරුත් පේන්නේ නැහැ. ඒ නිසා කෙවිනුත් ඉක්මනට මේ හිටපු කාමරෙන් එළියට යනවා. ඒ විතරක් නෙමෙයි තවත් කාමරයක් ඇතුළේ ඉන්න අරීෆ් ළඟට එමී යන නිසා අරීෆ් එමීට කතා කළත් එමීගෙන් කිසිම උත්තරයක් නැහැ. ඒ නිසා අරීෆ් එමීගේ මූණට ටෝච් එක ගහලා බලද්දි තමයි මෙයා දකින්නේ දැන් මෙතන ඉන්නේ අවතාරයක් කියලා. ඒත් එකම අරීෆ් ආයෙත් දකිනවා දැන් ඇත්තටම මෙතන ඉන්නේ භක්ති සර්ගේ අවතාරය කියලා. කොහොමරි දැන් මේ තුන්දෙනාම භක්ති සර්ගේ අවතාරයට බය වුණ නිසා මේ තුන්දෙනාම පුළුවන් තරම් ඉක්මනට මේ සර්ගේ ගෙදරින් පැනලා දුවනවා. අන්න එතකොට මෙතනට ජෝනුත් ඇවිත් තමයි ඉන්නේ. මොකද ජෝන්ට ඇහුණනේ මෙයාලා භක්ති සර්ගේ ගෙදර යනවා කිව්ව කතාව. ඒ නිසා තමයි ජෝනුත් මෙතනට ඇවිල්ලා තියෙන්නේ. එහෙම ආපු ජෝන් මෙයාලගෙන් අහනවා මොකද උනේ කියලා.
ඒකට මෙයාලා භක්ති සර්ගේ අවතාරය දැක්ක කියලා කියද්දි ජෝන් මෙයාලට බනින්න පටන් ගන්නවා. ඔයාලා ගොඩක් වැරදි වැඩක් කළේ. ඔයාලට මෙහෙම එන්න අයිතියක් නැහැ. අනික ගීත මැඩම්ටත් සීය ඇවිත් එයාගේ පුතා මට කිව්වා ගීත මැඩම්ට එයාගේ සැමියා මැරුණාට පස්සේ PTSD කියන ලෙඩේ හැදුනා කියලා. කලින් දවස්වල එයා බෙහෙත් බීලත් නැහැ. ඒ වගේම භක්ති සර්ගේ මරණයත් ඇයට කම්පනයක් වුණා. ඒකයි එයාට අනතුරක් සිද්ධ වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි ටියත් මානසික අවපීඩනයෙන් සහ මානසික ආතතියෙන් ඉඳලා තියෙන්නේ. එයාගේ දෙමව්පියන්ගෙන් එන බලපෑම් නිසා ඒව දරා ගන්න බැරුව තමයි ටියත් මැරුණේ. ඒ නිසා බොරුවට ඒ දේවල් වලට භක්ති සර්ගේ අවතාරයේ සම්බන්ධයි කියලා කටකතා හදන්න එපා කියලා. අන්න ඒක අහපු අරීෆ්ට හොඳටම තරහා යනවා. ඒ නිසා අරීෆ් ජෝන්ට පහර දීලා මෙයාලා මෙතන රණ්ඩුවක් ඇති කරගන්න නිසා ඒක මැදට පැනපු කෙවින් පුළුවන් තරම් ඉක්මනටම ජෝන්ව මෙතනින් පිටත් කරලා යවනවා. ඔන්න ඊළඟට හොස්ටල් කාමරයට ගිය අරීෆුත් මේ හතර දෙනාගේ ෆොටෝ එකක් අතේ තියන් දුකෙන් බලන ගමන් තමයි ඉන්නේ. මොකද මේ වෙද්දිත් මෙයාගේ හොඳම යාළුවෙක් වුණ ටියා ජීවතුන් අතර නැහැනේ. කොමරි එහෙමින් අතරතුරේදී අරීෆ්ට මෙතන තියෙන චිත්‍ර කතා පොතකින් සද්දයක් ඇහෙන නිසා මෙයා ඒක අතර අරන් බලනවා. එතකොට තමයි අරීෆ් දකින්නේ දැන් මේ චිත්‍ර කතා පොතේ හිටපු ගුරුවරයාගේ මූණ මෙයාගේ පැත්තට හැරුණා කියලා. ඒක දැකලා කලබල වුණ අරීෆ් මේ පොත පැත්තකට විසික් කරනවත් එක්කම ආයෙත් මේ පොත අරීෆ්ගේ පැත්තට විසි වෙලා එන නිසා අරීෆ් හොඳටම බය වෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් හොස්ටල් කාමරයට යන්න හදන කෙවින්ටත් හැරමිටියක සද්දයක් ඇහෙන නිසා මෙයා ඒ පැත්ත හැරිලා බලද්දි තමයි කෙවින් දකින්නේ දැන් භක්ති සර්ගේ හැරමිටියාගේ පැත්තට එන ගමන් තියෙනවා කියලා. ඒක දැකලා බය වුණ කෙවින් කාමරේ දොර අරගන්න කොච්චර උත්සාහ කළත් ඒක අරගන්න වෙන්නේ නැහැ. හැබැයි එහෙමිද්දී අර හැරමිටිය අතුරුදහන් වෙලා යන නිසා කෙවින් ටිකක් වටපිට බලනවා. ඒත් එකපාරටම භක්ති සර්ගේ හැරමිටිය කෙවින්ගේ බෙල්ලට දාලා කෙවින්ව පිටිපස්සට හරවලා ගද්දි තමයි කෙවින් දකින්නේ දැන් යාගේ ඉස්සරහා භක්ති සර්ගේ අවතාරයේ හිටන් ඉන්නවා කියලා. ඉතින් ඒක දැකපු කෙවින් හොඳටම බය වෙලා කෑ ගහනවා. හැබැයි අපිට පෙන්නන්නේ කෙවින් එයාගෙන් බෙල්ල අද්දගෙන හිර කරන් ඉන්නවා කියලා. ඒක ටික වෙලාවකින් කෙවින්ටත් තේරෙනවා. ඒ නිසා කෙවින් එයාටම ගහ ගන්න පටන් ගන්නවා දැන් උන දේ ඇත්තක්ද නැත්නම් රෑ වෙලා නිසා දැකපු දෙයක්ද කියලා හිතා ගන්න බැරි නිසා. කොහොමරි අනිත් පැත්තෙන් ගෙදරින් එමිත් යාඥා කරන ගමන් තමයි ඉන්නේ. මෙයාට ගෙදරින් එළිය සද්දයක් ඇහෙන නිසා එමි ගෙදර ජනේලෙ ළඟට ගිහින් බලනවා. එහෙම ගියාම තමයි එමි දකින්නේ දැන් එයාලගේ මිදුලේ භක්ති සර්ගේ අවතාරයේ හිටන් ඉන්නවා වගේම එයා මෙයාට ආපහු එන්න පාඩම ඉවර නැහැ කියලා කියනවා කියලා. ඒත් ආයෙත් බලද්දි නම් භක්ති සර් එතන පේන්න නැහැ. ඒකින්ම එමි තේරුම් ගන්නවා එහෙනම් භක්ති සර් එයාලට මොකක් හරි කියන තමයි උත්සාහ කරන්න කියලා. කොහොමුණත් ඒක තේරුනේ එමි ළඟ දවසේ උදේම කෙවින්ට සහ අරීෆ්ට කියනවා අපි එදා පාඩම ඉවර කළේ නැහැ. භක්ති සර් කිව්වා පැය දෙකක් යනකම් කාටවත් එළියට යන්න එපා කියලා. ඒත් අපි ඒක ඇහුවේ නැහැ. අපි එළියට ගියා. ඒ නිසා වෙන්නේ නැති සර් අපිට කරදර කරන්නේ. මේක ඉවර කරන්න නම් අපිට ආපහු පන්තියට යන්න වෙනවා. ගින් කොහමරි මේ පැය දෙක එතන ඉන්න වෙනවා. එතකොට භක්ති සර්ගෙන් අපිට නිදහස් වෙන්න පුළුවන් වෙයි කියලා. ඒක අහපු අරීෆ් නම් මේ වැඩේට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. ඒත් එමි කියනවා අපි ටියා වෙනුවෙන් මේක කරන්න ඕනේ කියලා. ඒ නිසා අරීෆුත් අකමැත්තෙන් හරි හවස පන්තියට යන්න කැමති වෙනවා. ඔන්න ඊට පස්සේ මේ තුන් දෙනාම කතා වුණ විදියට අර අමතර පන්තියට එනවා රෑ 7ට කලින්. එහෙම ආපු මෙයාලා පන්ති කාමරේ ඉඳගෙන බලාගෙන ඉන්නවා දැන් භක්ති සර්ගේ අවතාරය මෙතනට එයිද කියලා. ඒත් එක්කම වෙලාව 7 වෙනව විතරක් නෙමෙයි මෙයාලට ඇහෙනවා දැන් භක්ති සර්ගේ හැරමිටිය සද්ද මේ කාමරේ පැත්තට එනවා වගේ. එතකොට තමයි මෙයාලා ජනේලෙන් දකින්නේ දැන් භක්ති සර්ගේ අවතාරය ඇත්තරම් පන්ති කාමරේ ඇතුළට එන ගමන් ඉන්නවා කියලා. ඒක දැකපු මේ තුන් දෙනා කොච්චර බයක් ඇති වුණත් කරන්න දෙයක් නැති නිසාම හිත හයිය කරගෙන ඉවසගෙන ඉන්නවා. කොහොම නමුත් ජනේලෙන් පෙනුනට භක්ති සර්ගේ අවතාරය පන්ති කාමරේට එනවා කියලා මෙයාලට ඇහැට පේන්නේ නැහැ. හැබැයි මෙතනට ආපු භක්ති සර්ගේ අවතාරය හුණු කූරක් කරන් පාඩමේ මාතෘකාව ලියන්න පටන් ගත්ත නිසා මෙයාලා තේරුම් ගන්නවා එනම් දැන් මේ පන්ති කාමරය ඇතුලේ භක්ති සර් ඉන්නවා කියලා. කොහොමරි ඊළඟට භක්ති සර්ගේ අවතාරය කෙවින්ගේ මූණ ළඟටම ගිහින් කෙවින් කියලා කතා කරනවා. හැබැයි කෙවින් ඇස්පියාගෙනම හිත හයිය කරන් ඉන්නවා. ඒ නිසා එමි ළඟට ගිය භක්ති සර්ගේ අවතාරය එමිගේ මූණටත් ලං වෙලා එමි කියලා කතා කළත් එමිත් කොහොමරි ඇස් දෙක වහන් ඉවසගෙන ඉන්නවා. ඒත් මෙතන හොඳටම බය වෙලා ඉන්නේ අරීෆ්නේ. ඒ නිසා භක්ති සර්ගේ අවතාරය අරීෆ්ට කතා කරනවත් එක්කම මෙයා සර්ගේ මූණ දිහා බැලුව නිසා අරීෆ් හොඳටම දකිනවා දැන් භක්ති සර්ගේ මූණ විකෘති වෙලා තියෙනවා කියලා. ඒක දැකලා හොඳටම බය වුණ අරීෆ් කෑ ගහන ගමන් මේ පන්තියෙන් එළියට දුවන් යනවා. භක්ති සර්ගේ අවතාරය කියනවා එළියට යන්න එපා කියලා. ඒත් වැඩක් නැහැ දැන් දෙවනි පාරටත් අරීෆ් මේ පන්තියෙන් එළියට ගිහින් ඉවරයි. කොහොමුණත් අරීෆ් එක දිගටම දුවන්න පටන් ගන්නවා. ඒත් එකම පන්තිය ඇතුළේ හිටපු එමීටත් අරයා හම්බ වෙන්න ගිය භක්ති සර්ගේ ගෙවල් ළඟ ඉන්න කාන්තාවගෙන් මැසේජ් එකක් එනවා භක්ති සර්ගේ අම්මා ඉන්න තැන ලිපිණය දාලා. ඒක දැකපු කෙවින් එමීට කියනවා අපි ගිහින් භක්ති සර්ගේ අම්මව හොයාගමු. එයාගෙන් අහලා අපිට මේ භක්ති සර්ගේ අවතාරයෙන් බේරෙන්න විදියක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඒකට එමී කියනවා අපි මුලින් අරීෆ්ව හොයාගමු කියලා. ඒත් කෙවින් කියනවා අපි ඇවිත් අරීෆ්ව හොයාගමු. ඊට වඩා මේකෙන් ගැලවෙන විදිය හොයාගන්න එක තමයි වැදගත්. ඒ නිසා අපි ගිහින් භක්ති සර්ගේ අම්මා මුලින් හම්බ වෙමු කියලා. ඒක අහපු එමිත් හිත හයිය කරගෙනම දෙවනි වතාවටත් කෙවින් එක්ක මේ පන්ති කාමරයෙන් එළියට පිටත් වෙලා යනවා. ඉතින් අනිත් පැත්තෙන් දුවන ගමන් ඉන්න අරීෆ්වත් එක තැනක හැදගෙන වැටෙනවා. එහෙම වැටුණු අරීෆ් නැගිට්ටම තමයි මෙයා දකින්නේ දැන් එයා ආයෙමත් මතුවලා ඉන්නේ අර පැනලා ගිය පන්ති කාමරය ඇතුළෙන්මයි කියලා. ඒක දැකලා හොඳටම බය වුණ අරීෆ් මෙතනින් එළියට යන්න හැදුවත් මේ පන්ති කාමරයේ දොර ඉබේටම ලොක් වෙන නිසා අරීෆ් මේක ඇතුළෙම හිර වෙනවා. ඔන්න ඊළඟට අර ලිපිනේ තිබ්බ ගෙදරට ආපු එමීට සහ කෙවින්ටත් එහෙ ඉඳලා භක්ති සර්ගේ අම්මවත්
හම්බ වෙනවා. එතකොට තමයි මෙයාලා දැනගන්නේ භක්ති සර් නෙයාට කොච්චර ඉගෙන ගන්න කියලා බල කළත් නෙයාට හුඟක් ආදරය කරලා තියෙනවා වගේම එයාගේ අම්මගේ අතේ නෙයාට හොරෙන්ම කෑම පවා කන්න දීලා තියෙනවා කියලා. ඒත් භක්ති සර් නෙයාට පෙන්නලා තියෙන ගොඩක් සැරමුණක් නැත්තම් නෙයා හිතුවක්කාර වෙයි කියලා බයට. ඒත් එක දවසකදී නෙයාට අපස්මාරය කියන රෝගය හැදිලා තියෙනවා. ඒක වැඩි වුණ නිසා තමයි නෙයා උඩ තට්ටුවේ ඉඳන් බිමට වැටලා මැරිලා තියෙන්නේ. ඒත් භක්ති සර් කියලා තියෙනවා ඒ ගැන කාටවත් කියන්න එපා. එයා නිසා තමයි නෙයා මැරුණේ කියලා කියන්න. එයා නෙයාගේ මරණයට වග කියන්නම් කියලා. ඉතින් එදයින් පස්සේ භක්ති සර් කරලා තියෙන උගන්නපු එක විතරයි. එයා ඒක එයාගේ ලොකුම වගකීම කරගෙන තියෙනවා. ඉතින් අන්නේ විස්තර ඔක්කොම එමීසා කෙවින් භක්ති සර්ගේ අම්මගෙන් අහගන්නවා. කොහොම හරි අනිත් පැත්තෙන් පන්ති කාමරය ඇතුලේ හිර වෙලා ඉන්න අරීෆ්ටත් කළු ලෑල්ල පැත්තෙන් සද්දයක් ඇහෙන නිසා මෙයා ඒ පැත්තට ෆෝන් එකේ ටෝච් එක ගහලා බලනවා. මොකද දැනටමත් මෙතන කරන්ට් එක ගිහින් තමයි තියෙන්නේ. එතකොට තමයි අරීෆ් දකින්නේ දැන් මෙතන කළු ලෑල්ලේ භක්ති සර්ගේ රූපේ හුණු කූරකින් ඇඳුනා වගේම ඒක ඇතුළේ ඉඳන් භක්ති සර්ගේ අවතාරයත් එළියට ආවා කියලා. ඒක දැකලා හොඳටම බය වුණ අරීෆ් මට සමා වෙන්න සර් කියන ගමන් කෑ ගහනවා. කොහොම හරි මේ වෙද්දි මේ පන්ති කාමරේ වැහුණ දොර ආපහු ඇරලා තියෙනවා කියලා දැකපු අරීෆ් ඒක හරහා ආයෙත් පන්ති කාමරෙන් එළියට පැනලා දුවනවා. එහෙම දුවන් යන අරීෆ් එක තැනකදී දකිනවා දැන් එන්නෙන්නම් විශාලුණ භක්ති සර්ගේ අවතාරය මෙයාගේ ඉස්සරහා පේන්න ඉන්නවා කියලා. ඒක දැකපු අරීෆ් වෙනම පැත්තකට දුවන්න හැදුවත් භක්ති සර්ගේ අවතාරය අරීෆ්ගේ මූණ ඉස්සරහන් මතුවෙන නිසා හොඳටම බය වුණ අරීෆ් ආයෙත් පාරක් බිම් පෙරලා ගත්ත භක්ති සර්ගේ අවතාරය අරීෆ් ආපහු පන්ති කාමරේ පැත්තට බිම දිගේ ඇදගෙන යනවා. ඔන්න අනිත් පැත්තෙන් භක්ති සර්ගේ අම්මගේ ගෙදරින් එළියට ආපු කෙවින් එමීට කියනවා අපිට මේකට විසඳුමක් නැහැ. එමී නේහ මැරුණේ සියදිවි නසාගෙන නෙමෙයි. ඒත් භක්ති සර් තාම ඉන්නේ වරදකාරී හැංගීමක අපිට ඒක නැති කරන්න බෑ. ඒත් ඇයි අපේ පස්සෙන් එන්නේ අපේ මේකට තියෙන සම්බන්ධය මොකක්ද කියලා. ඒකට ටිකක් කල්පනා කරපු එමී කියනවා භක්ති සර්ගේ අම්මා කිව්වා එයාගේ මරණයෙන් පස්සේ භක්ති සර් කරේ උගන්නපු එක විතරයි. ඒ වගේම අපි වෙනුවෙන් කැප වෙලා ඉන්නවා. ඒත් අපි යාට අසමත් වුණ සිසුන් අන්න ඒක තමයි යාගේ අපි ගැන තියෙන වරදකාරී හැංගීම කියලා. ඒක කියනවත් එක්කම මෙයාලට මතක් වෙනවා දැන් අරීෆ් කොලෙජ් එකේ තනියම නේද ඉන්නේ කියලා. ඒ නිසා මේ දෙන්න අපව පුළුවන් තරම් ඉක්මනට මෙයාලගේ කොලෙජ් එකට එනවා. එහෙම ආපු මෙයාලා දකිනවා දැන් අරීෆ් මේ පන්ති කාමරය ඇතුලේ ඉන්නවා වගේම ඒකේ දොරත් වැහිලා ගින් කියලා. කොහොම හරි දැන් එමී ළඟ අර භක්ති සර් ආසාවෙන් තියන් හිටපු නෙයාගේ ටෙඩි බෙයක් ඉන්නවා. හැබැයි කලබලේ වැඩිකමට මේ දොර අරින්න උත්සාහ කරපු නිසා පන්ති කාමරයෙන් එළිය අර ටෙඩි බෙයාව ගැලවිලා බිමට වැටෙනවා. හැබැයි ඒකේ මී දකින්නේ නැහැ. මෙයා පුළුවන් තරම් ඉක්මනටම පන්තියේ කෙළවරේ ඉන්න අරීෆ්ව බේර ගන්න හදනවා. මොකද දැනටමත් අරීෆ් එයාගෙන් බෙල්ල තද කර ගන්න ගමන් තමයි ඉන්නේ. හැබැයි ටික වෙලාවකින් අරීෆ්ට සීය නැතුව බිම ඇදන් වැටෙන නිසා මේ දෙන්නත් හොඳටම බය වෙනවා. ඒත් එක්කම ආයෙත් මෙතන කරන්ට් එක ඇවිත් අරීෆ්ට සීය එන නිසා එමීගේ සහ කෙවින්ගේ තරත් පුංචි සහනයක් ලැබෙනවා. කොහොමුණත් ඊළඟට කෙවින් කියනවා මේ කිසිම දෙයක් අපි මවාගත්තේව නෙමේ. මේ භක්ති සර්ගේ ඕනාවට වඩා කැපවීම එයාව අවතාරයක් බවට පත් කළා. ඒ වගේම අපි යාගේ නීති දෙපාරක් කඩ කළා. අපි දෙපාරක් පන්තියෙන් අයින් වුණා කියලා. ඒක කියනවත් එකම කෙවින් දකිනවා දැන් එයාගේ පැත්තට භක්ති සර්ගේ අවතාරය කේන්තියෙන්ම එනවා කියලා. ඒම ආපු භක්ති සර් කෙවින්ට පහර දෙන්න පටන් ගන්නවා. ඒත් එමීට නම් පේන්නේ කෙවින් Tamanටම තනියෙන් පහර දී ගන්නවා වගේ. ඒක දැකපු එමී කෙවින්ව නවත්තන්න උත්සාහ කරන්න හැදුවත් කෙවින් එමීට පහර දෙන නිසා එමීවත් එහෙමම විසි වෙලා ගින් මෙතන පැත්තක ඇදන් වැටෙනවා. ඉතින් අනිත් පැත්තෙන් කෙවින්ට සහ අරීෆ්ටත් ඒ දෙන්නා භක්ති සර් වගේ පේන්න පටන් ගන්න නිසා ඒ දෙන්න එකිනෙකාට දඩුවම් කරන්න පටන් ගන්නවා. මොකද අරීෆ්ට කෙවින්න පේන්නේ හරියට භක්ති සර්ගේ අවතාරය වගේ. ඒ වගේම තමයි කෙවින්ට අරීෆ් පේන්නේත් භක්ති සර්ගේ අවතාරයේ විදියටම තමයි. ඒ නිසා භක්ති සර්ගෙන් බේරෙනවා කියලා හිතාගෙන මේ දෙන්නම නොදැනුවත් කමින් ඒ දෙන්නටම පහර දී ගන්නවා. කොමුණත් ඊළඟට එමීගේ පැත්තට සර්ගේ අවතාරය එනවා කියලා දැකපු එමී අරයාගේ බෑග් එකේ දාගෙන ආපු නෙයාගේ ටෙඩි බෙයාව භක්ති සර්ට පෙන්වන්න තමයි හදන්නේ. මොකද එමී දන්නවයි බොනික්ක දැක්කම භක්ති සර් සංසුන් වෙනවා කියලා. හැබැයි ඒක මේ පන්ති කාමරෙන් එළිය වැටුණානේ. ඒ නිසා එමී ළඟට ආපු භක්ති සර්ගේ අවතාරය එයාගේ හැරමිටිය භාවිතා කරලා එමී උඩට උස්සන්න පටන් ගන්නවා. ඒත් ටික වෙලාවකින් එයා එමී වාපහු බිමට අත්හරිනවා. එතකොට තමයි එමී දකින්නේ දැන් අරීෆ් සහ කෙවින් හොඳටම රණ්ඩු වෙනවා වගේම දෙන්නටම බරපතල විදියට තුවාල වෙලා තියෙනවා කියලා. කොහොම හරි අර විදියට පහර දීපු කෙවින් එයාගේ අතේ තියෙන උල්ලීයක් අරීෆ්ගේ උරහිස පසාරු කරන් යන්න අනිනවා. ඒක දැකපු එමී මේ වැඩෙන් කෙවින්ව නවත්තන්න මෙතනට ආවත් කෙවින් ආයෙත් එමීව තල්ලු කරලා දාන නිසා එමී මෙතන තියෙන දොරත් කඩාගෙන එළියට විසික් වෙලා යනවා. ඒ විතරක් නෙමේ දොරේ තියෙන වීදුරු කටු ඇනුන නිසා එමීවත් හොඳටම තුවාල වෙලා තමයි තියෙන්නේ. එතකොට තමයි එමී දකින්නේ දැන් අර භක්ති සර් ආසමනේයාගේ බෝනික්ක මෙතන ටිකක් එහැයින් බිම වැටිලා තියෙනවා කියලා. ඔන්න ඒත් එක්කම භක්ති සර්ගේ අවතාරය එමීගේ පැත්තට එන්න පටන් ගන්නවා. ඒක දැක්ක එමී අමාරුවෙන් අර බෝනික්ක ළඟට බඩගාගෙන ගින් ඒක අතර අරන් භක්ති සර්ගේ අවතාරයට අඬන ගමන් කියනවා මේක ඔයාගේ වැරද්දක් නෙමෙයි. අපි අසමත් උනේ ඔයාගේ වරදින් නෙමෙයි. මේ සේරම අපේ වැරදි සර්. ඔයා හොඳ තාත්තා කෙනෙක්. ඒ වගේම අපිට හොඳ ගුරුවරයෙක් කියලා. ඒත් භක්ති සර්ගේ අවතාරයාගේ හැරමිටිය අරන් දැන් එමීටත් පහර දෙන්න තමයි හදන්නේ. ඒක දැකපු එමී තවදුරටත් හොඳටම අඬන ගමන් කියනවා අපි ඔයාව කලකිරීමටපත් කළා. මම මුලින් ඉඳන්ම හිතුවේ නැහැ ඔයා නරක කෙනෙක් කියලා. මට දැන් හැමදේම තේරෙනවා. ඔයාට ඕනුනේ නෙයාට හොඳම දේ දෙන්න සහ අපිට හොඳම දේ දෙන්න විතරයි කියලා. එහෙම කියපු එමී අරයාගේ අතේ තියෙන බෝනික්ක භක්ති සර්ට පෙන්නන නිසා ඒක දැකපු සර් ටිකක් සංසුන් වෙනවා වගේම මෙයාට හැම දෙයක්ම මතක් වෙනවා. මොකද මේ භක්ති සර් පිටින් සැර චරිතයක් පෙන්නුවට ඇතුළතින් එහෙම කෙනෙක් නෙමෙයි. දවසක් භක්ති සර් ළඟ තියෙන මේ බෝනික්ක අල්ලන ගමන් ඉඳපු එමීව දැකපු භක්ති සර්
දෙපාරක් නොහිතයි මීට එයාගේ දුවගේ එකම මතක වුණ මේ බෝනික්කව ගලවලා දෙන්න හදලා තියෙනවා. ඒත් එමී ඒක අරන් නැහැ. සර්ට තියෙන්නෙත් ඕක විතරයිනි කියලා. එදා තමයි එමී තේරුම් අරන් තියෙන්නේ කොලෙජ් එකේ ළමයි කොච්චර භක්ති සර්ට මිනිමරු කතිකාචාර්යවරයෙක් කිව්වට භක්ති සර් කියන්නේ ඇතුළතින් ගොඩක් හොඳ මිනිස්සෙක් කියලා. ඒ හැමදේම මතක් වුණ භක්ති සර් එමීට ගහන්න උස්සපු හැරමිටිය ආයෙත් පහලට දාගන්නවා. ඒ විතරක් නෙමේ භක්ති සර් එහෙම මෙතනින් අතුරුදාන් වෙලා යනවා. ඉතින් එමීටත් හිතාගන්න බැහැ දැන් භක්ති සර්ගේ අවතාරය කොහෙටද ගියේ කියලා. ඔන්න ඒත් එක්කම එමීගේ උරේසෙන් ඇවිත් භක්ති සර් අල්ලන නිසා එමී ඒ පැත්ත හැරිලා බලනවා. එතකොට තමයි එමී දකින්නේ භක්ති සර්ට තිබුණ වරදකාරී හැඟීමෙන් එයා අයින් වුණ නිසා භක්ති සර් ආපහු පිරිසිදු ආත්මයකට ඇවිත් තියෙනවා කියලා. ඒ වගේම මෙතනට ආපු නෙයාගේ ආත්මයත් භක්ති සර්ට තාත්තේ කියලා කතා කරන නිසා එමීට හිනාවකින් සමුදීපු භක්ති සර්ගේ පිරිසිදු ආත්මේ නෙයාගේ ආත්මයත් එක්කම මෙතනින් යන්න යනවා. ඒක බලන් හිටපු එමීටත් හුඟක් සතුටු හිතෙනවා. කොහොම නමුත් ඊළඟට කෙවින් සහ හරීෆ් ළඟට ගියේ එමී හොඳටම අඩන්න පටන් ගන්නවා. මොකද මේ දෙන්නම ලේ පෙරාගෙන මෙතන ඇදගෙන වැටිලා ඉන්න නිසා. හැබැයි ටික වෙලාවකින් එමීට තේරෙනවා කෙවින්ට තාමත් සිහිය තියෙනවා කියලා. ඒ වගේම මෙයාලා හරීෆ්ටත් කතා කරලා හැරව ගන්නවා. එහෙම කරපු මෙයාලා ඊළඟට මේ හැම දෙයක්ම ඉවර වුණ නිසා ගීත මැඩම් එක්ක එකතු වෙලා හොඳින් එයාලගේ අමතර පන්තියේ වැඩ කටයුතු ටික කරගෙන යනවා. ඒ විතරක් නෙමෙයි මේ තුන් දෙනා ඉගෙන ගන්න හුඟක් මහන්සි වෙනවා. ආසාවෙන් ඉගෙන ගන්නවා. මොකද භක්ති සර්ගේ අන්තිම ආසාව වුණේ ඒක නිසා. ඉතින් ඒ වගේම දැනටමත් එමීසා කෙවිනුත් පෙම්මතුන් බවට පත් වෙලා තමයි ඉන්නේ. ඔන්න දැන් අපිට පෙන්වන්නේ මේ හැම සිද්ධියකින්ම පස්සේ 2024 දී වෙන සිද්ධියක්. ඉතින් මේ වෙද්දි මේ තුන් දෙනා හොඳට ඉගෙනගෙන වගේම එමී යාලගේ කොලෙජ් එකේම කතිකාචාර්යවරියක් විදිහට පත් වෙලා තියෙනවා. ඒකනේ කියන්නේ හිතුවොත් කරන්න බැරි දෙයක් නැහැ කියලා. කොච්චර අසමත් වෙලා හිටියත් උත්සාහයයි කැපවීමයි වගේම භක්ති සර්ගෙන් ඉගෙනගත්ත අමතක නොවන පාඩමයි නිසා මෙයාලා දැන් හොඳ තැන් වලට ගිහින් තියෙනවා. කොහොම හරි අද තමයි එමී කරන ලෙක්චර් එකේ පළවෙනි දවස තියෙන්නේ. ඒ අතරතුරේදී එමී දකිනවා දැන් මෙතන එයා වෙනුවෙන් කෙවිනුත් හරි ආදරෙන් එයාගේ ලෙක්චර් එක දිහා බලන් ඉන්නවා වගේම පිරිසිදු ආත්මයක් වුණ භක්ති සර්ුත් හරි සතුටින් එමී දිහා බලන් ඉන්නවා කියලා. මොකද භක්ති සර්ගේ හිතේ තිබ්බේ එමීලා කියන තමන්ගේ අඩුපාඩුවක් නිසා අසමත් වුණ සිසුන් කියලානේ. ඒත් දැන් එමීලා ඉන්න තාත්තේ දැකලා මේ ලෝකේ නැති වුණත් හොඳ ආත්මයක් විදියට භක්ති සර්ලා එමීලා දිහා බලලා සතුටු වෙනවා. ඒක දැකපු එමීටත් හුඟක් ලොකු සතුටක් දැනෙනවා. ඉතින් ඔයාලගේ ඉස්කෝලවලත් කැම්පස් වලත් මේ විදිහේ එලියෙන් දරුණු විදියට හැසිරෙන ගුරුවරු ගුරුවරියෝ ඇති. අපිටත් එමයි හිටියා. හැබැයි කාලෙත් එක තේරුණා අපි කොච්චර බය වෙලා හිටියත් එයාලා ඇතුළතින් කොච්චර හිත හොඳයිද කියලා. මොකද එයාලට ඕන උනේ අපිව හොඳ තැනකට අරන් යන්න විතරයි. සමහර විට මේක කියද්දි ඔයාලටත් ඒ වගේ මිස්ලා සර්ලා මතක් වෙනවා ඇති. එහෙම මතක් වුණා නම් එයාලගේ නම් ටිකත් හරි ආදරෙන් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. කොහොම නමුත් ඔන්නෝම තමයි අද අපි අරන් ආපු ලස්සන ඉන්දුනීසියානු හොරර් ෆිල්ම් එකේ ෆිල්ම් රිවිව් එක ඉවර වෙන්නේ. ඉතින් අද කතාව කොහොමද? පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේම ෆිල්ම් රිවිව් එකකින් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුවත් ඇතුව අදට අපි ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.